කොහොමද? ඔන්න ඉතින් කාලෙකට පස්සේ අදත් ලස්සන ව්ලොග් එකක් අරගෙන ආවා. අපිට මේ දවස්වල කැම්පස් එකේ එක්සෑම් තියෙන හින්දා ව්ලොග් එක එඩිට් කරගන්නත් බැරි වුණා. එක්සෑම් එක අස්සේ ඔන්න අපිට ෆ්‍රී දවසක් හම්බ වුණා. ඒ නිසා අද මේ මං යන්න ලෑස්ති වෙන්නේ ටිකක් එළියට. එළියට කිව්වේ අද යන්නේ ලස්සන තැනකට. බලමුකෝ මං යන්නේ කොහෙද කියලා. මේ තමයි ළමයි මං ස්කින් කෙයාර් කියලා කරන දේවල්. වැඩිය මුකුත් නෑ ඉතින්. මට ෆවුන්ඩේෂන් අරවා මේවා ඇප්ලයි කරන්න බෑ. බිබි ලියනවා. ඒ නිසා ඒවා ඇප්ලයි නොකර චූටි මේකප් එකක් දාගන්නවා. මේකප් කිව්වට ඉතින් මුකුත් වැඩිය පාවිච්චි කරන්නේ නැහැ. මෙන්න මේ නෙක්ලස් එක ළමයි මං මේකට මාර ආසයි. මේක මං ගත්තේ ඒ ලෙවල් ඉවර වෙලා ඉවර වුණ දවසේ. ඒ කියන්නේ 2022 වගේ. ඒක තාම පාවිච්චි කරන්න පුළුවන්. ඒක හරිම ලස්සනයි. ඉතින් බලන්නකෝ මේක තමයි අද මගේ අවුට්ෆිට් එකයි පෙනුමයි. ඔන්න ඉතින් මම මුලින්ම ආවේ යාළුවෙක්ගේ බෝඩින් එකට රෙකෝඩින් වගයක් තිබ්බා ඒ ටික දාගන්න. ඒ ටික ඉවර වෙලා මම කන්න ගියා. මෙතනින් තමයි අද අපි කන්න ගත්තේ. මෙතන රයිස් එකක් තියෙනවා මාර රහයි ළමයි. ඊට පස්සේ අපි යන්නේ ලස්සන ලස්සන තැනක් බලන්න. මේ තියෙන්නේ සමනළ වැවේ කොටසක්. ඒ කියන්නේ මෙතන කයාකින් එහෙම කරන්න පුළුවන්. අපේ කැම්පස් එක ළඟමයි තියෙන්නේ. පස්සේ විස්තර කියන්නම්කෝ. ඊට කලින් කාලා ඉමු. උදේ ඉඳන් මොකුත් කාලා හිටියේ නැති හින්දා ආපු ගමන් කරේ කාපු එක. මේක තමා අපි අද ගත්ත බත් එක. මේක මාර රහයි ළමයි. ඒ වගේම ගානටත් සාධාරණයි. මේ තියෙන්නේ ඒ කෑම එක. මෙතන තියෙන්නේ හරිම ලස්සන පරිසරයක්. ඒ වගේම මෙතන බෝට් කයාකින් කරන්න පුළුවන්. එතනදී විනාඩි 15කට රුපියල් 500ක් අය කරනවා. හරිම ලස්සන නිදහස් තැනක්. මේක තියෙන්නේ බෙලිහුල් ඔය. අපි එදා බෝට් පදින්න ගියේ නෑ. මොකද එදා හුලං වැඩි දවසක්. ඒ හින්දා අපි ආයෙත් දවසක එනවා කියලා හිතාගෙන ආවා. හරිම දුකෙන් තමයි ඉතින් ආවේ. එහෙනම් ඉතින් අදට ව්ලොග් එක ඉවරයි. ආයෙත් අලුත් ව්ලොග් එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න.